3D Max වලින් හදාගත්ත ඔබ්ජෙක්ට් එකක් ඩිසයින් එකක් මැටීරියල් එඩිටර් වලින් මැටීරියල් එකක් දාගන්න හැටි අපි පසුගිය පාඩමෙන් කතා කළා. ඒකෙදි අපි මේ මැටීරියල් එකට පාටක් දෙන හැටි, දිස්නය වගේ ඒකේ මතු පිට ස්වභාවය හදාගන්න හැටි කතා කළා. ඩිෆියුස් එකට කලර් එකක් නැතුව මැප් එකක් දෙන විදිහ කතා කළා. මෙතෙන්දී අපි 3D Max ඇතුලේ තියෙන මැප් එකක් අරගෙන ඒකේ තියෙන settings වෙනස් කරලා මේක හදාගන්න විදිය කතා කළා. අද අපි බලමු මේ ඇතුලේ තියෙන මැප් වෙනුවට අපිට ඕනේ මැප් එකක්. එහෙම නැත්නම් අපිට ඕනේ ඉමේජ් එකක් මේකට දාගන්නේ කොහොමද කියලා. අපි මේ මැටීරියල් එකේ diffuse color එක ඉස්සරහින් තියෙන map බටන් එක ක්ලික් කරලා map browser එකෙන් මුඩින්ම තියෙන bitmap කියන එකට යනවා. එතනින් අපේ කම්පියුටර් එකේ තියෙන image එකක් අපිට තෝරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් මේ ඉන්නේ ඒ image එක ඇතුලේ. එතකොට මෙතන අපිට ටයිලින් කියන එකෙන් කොච්චර මේක රිපීට් වෙනවද කියන එක අර වගේම හදා ගන්න පුළුවන්. angle ඔගේ නොයික් ඒවා තියෙනවා. මෙතන පල්ලෙහායින් bitmap parameters කියන තැන තියෙනවා cropping placement එහෙම කියලා. ඒකේ view image කියන එකට ගිහිල්ලා ඕනනම් මෙතනින් අඩු වැඩි කරගන්න crop කරගන්න එහෙමත් පුළුවන්. ඔය වගේ. ගොඩක් වෙලාවට එහෙම වෙන්නේ නැහැ. අපි කරන්නේ Photoshop වලින්ම හදාගෙන ඇවිල්ලා කරන එක. apply දුන්නාම එතන අපි crop කරපු image එකට එනවා. ඔය විදිහට. දැන් අපිට මෙතනින් මේ සම්පූර්ණයෙන්ම මේක repeat වෙන්න ඕනේ නැත්නම් අපිට පුළුවන් මේක Photoshop වලට ගිහිල්ලා මේක open කරගෙන image එක වෙනස් කරගන්න. crop tool එක අරගෙන ඉවරලා වැඩිපුර මෙහෙම එකතු කරගෙන ඊට පස්සේ මේ වගේ මේක අප්ඩේට් වෙනවා මේ විදිහට. මේ වගේ පොඩි දේවල් ටිකක් තමයි අපිට මෙතනින් කරගන්න පුළුවන් වෙන්නේ. ස්කේල් හදාගන්න, රිපීට් වෙන එක හදාගන්න වගේ දේවල් ටිකක්. ඊට වඩා මේක හොඳට පාලනය කරන්න ඕන නම් අපිට පුළුවන් මේකට modify එකක් දාන්න modify list එකෙන්. මම මේ material edit එකෙන් දැන් අයින් වෙනවා. modify list එකට ගිහිල්ලා මම එතනින් යනවා UVW map කියන එකට. UVW map මේ විදිහට. ඒක ආපුවාම මේ ටීපොට් එකට පස්සේ අපිට UVW කියලා වෙනම ලේයර් එකක් එනවා. ඒකේ gizmo කියලාත් එකක් එනවා. මේ gizmo එකකින් අපිට මෙහෙම එහෙම කරන්න පුළුවන් මේ map එක තියෙන තැන, මේ map එක project වෙලා තියෙන තැන. ඊට පස්සේ මේ යටින් parameters කියන තැන වැටලා තියෙනවා planner, cylinder, spherical එක වචන වගේ. ඒ කියන්නේ මේ map එක මේ object එකට ප්‍රක්ෂේපණය කරන විදිහ නැත්නම් project කරන විදිහ. මේක planner කැලලක් විදිහට එක පැත්තකින් එන විදිහට නෙමෙයි තියෙන්නේ. මේක මාරු කළොත් එහෙම cylinder කියන්නේ මේ වටේටම ඔතනවා මේක. මේ විදිහට. spherical කියන්නේ මෙහෙම ගෝලයක් විදිහට ඔතනවා මේක. shrink wrap කියන්නේ මේකේ හැඩයටම. box එකක් විදිහට ගත්තොත් අපිට මේ හය පැත්තෙම ප්‍රොජෙක්ට් වෙනවා. ෆේස් කිව්වොත් එහෙම මේ එක පේස් එකක් ගන්න. ඒ කියන්නේ මේ සෙග්මන්ට් වැටලා තියෙන විදිහට එක පේස් එකකට එක ගානේ වැටලා තියෙනවා. ඔය වගේ ක්‍රම කීපයකට තියෙනවා. බොක්ස් කියන එකෙන් කොටස් 6ක් එනවා. මම හිතන්නේ මේකට ගොඩක් සිලින්ඩර් එකක් විදිහට ගැලපෙයි. මම ඒක අරගෙන මෙතනින් gizmo එක තෝරගෙන UV map එක ඇතුලේ තියෙන gizmo එක තෝරගෙන මේක කොහොම අපිට ඕන කරන තැනින් තියා ගන්නවා. ඔම ලොකු පොඩි කරන්න පුළුවන්. මම මේක රොටේට් කරගත්ත හරි පැත්තෙන් හරි ඉස්සෙල්ලා කන පිට වැදලා තිබිච්ච හින්දා අපි මෙහෙම කරද්දී ගැටලු ඇති වුණොත් විකෘති වුණොත් එහෙම මෙතනින් ආයේ අපිට පිට් කරලා සෙන්ටර් කරලා රීසෙට් කරලා අර කලින් තියච්ච විදිහට හදාගෙන යන්න පුළුවන්. එහෙම ඇඩ්ජස්ට් කරගෙන Tamanට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට මෙතනින් දිලිසෙන ගතියක් හිම දාලා හදා ගන්නවා. හරි අපි ගත්ත UVW map කියන එක ඒක මම දැනට අයින් කරනවා. තවත් මේ වගේම ක්‍රමයක් තියෙනවා මීට වඩා සංකීර්ණ ටිකක් ඇඩ්වාන්ස් සහ වඩාත් හොඳ ක්‍රමයක් unwrap කියලා. unwrap UVW. unwrap UVW එකෙන් වෙන්නේ මේ ඔබ්ජෙක්ට් එක කොටස් වලට බෙදලා මේ විදිහට තියෙන මතු පිටවල් සියරම ටික දිග ඇරලා ඒකට යොදනවා මැප් එක. ඒක වඩා නිවැරදිව හදා ගන්න පුළුවන් එකෙන්.
නමුත් ඒක අපි වැඩිපුර කතා කරන්නේ අපිට ඒක කරන්න වෙලාවක් හිටින එකක් නැහැ. මේක ගන්නවා නම් මේක අරගෙන ඉවරලා මෙතනින් open UV editor කියලා එකක් තියෙනවා. ඒකෙන් මේ face තේරම unwrap කරගෙන එතනින් image එකක් හදාගෙන ඒ image එක Photoshop වලට අරන් ගිහලා ඒක උඩ හරියටම හදන්න පුළුවන්. එතකොට මේ face වලට වැටෙන විදිහට හරියට අපිට සැලසුම් කරලා දාන්න පුළුවන්. නමුත් අපිට මේකට යන්න පොඩ්ඩක් හම්බ වෙන්නේ අපිට තියෙන වෙලාව අනුව. ඒකින්ද අපි ඒක skip කරනවා. අර UVW කියන සාමාන්‍ය ක්‍රමයේ විතරක් පාවිච්චි කරලා. මේක ඔයාලට පුළුවන් නම් පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඔයාලා බලන්න ඉන්ටර්නෙට් එකෙන් අරගෙන සර්ච් කරලා unwrap ක්‍රමය කොහොමද කරන්න කියලා වඩා හොඳට වඩා නිවැරදිව එහෙම උනොත් කරගන්න පුළුවන්. නමුත් ටිකක් වෙලා යන පොඩ ඉගෙන ගන්න තියෙන දෙයක්. හරි මම ඒක අයින් කරගන්නවා මෙතනින්. හරි මම තවත් ඔප්ෂන් එකක් කියලා දෙන්නම්. මම මෙහෙම බොක්ස් එකක් ගන්නවා මෙතෙන්ට. පොලිගන් එකක් කරනවා. මැටීරියල් එඩිට් එකට ගිහිල්ලා ඉවර වෙලා මම මේ පේස් එකක් සිලෙක්ට් කරලා පොලිගන් එක ඇතුලේ මේ ස්පේස් එක සිලෙක්ට් කරලා ඉවරලා මේ මැටීරියල් එක මම ඇදලා දානවා මෙහෙම. එතකොට මේකට විතරක් මේක වැටෙනවා. ඊට පස්සේ මේ තව මැටීරියල් එකක් අරගෙන ඒකට වෙන එකක් දෙමු. මෙහෙම සිලෙක්ට් කරපු එකට විතරක් එහෙම දෙන්නත් පුළුවන්. මේක ගොඩක් පරණ වචන වල නම් මේක ආවේ නැහැ මේ අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ. වඩා ලේසි පොලිගන් එකක් අතුරට ගිහිල්ලා පේස් එක සිලෙක්ට් කරලා මැටීරියල් එක දෙනවා. එහෙම කරගන්නත් පුළුවන්. මෙතන වෙන එක අවාසියක් තමයි අපිට එක ඔබ්ජෙක්ට් එකකට මැටීරියල් ගොඩාක් අපිට මෙහෙම හදන්න වෙනවා. හදනවා අපි. එතකොට පැටලින් ඇති වෙන්න පුළුවන් සහ මැටීරියල් මදි වෙන්න පුළුවන්. ඒ වගේ එක එක ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මේකට තවත් ක්‍රමයක් තියෙනවා. මේ එකම මැටීරියල් එකක් අරගෙන එකම ස්ලොට් එකක් අරගෙන මේක බෙදා ගන්නවා කොටස් ගණනාවකට. ඒ කියන්නේ මැටීරියල් මේ වගේ විවිධ මැටීරියල් කීපයක් මේ එකම මැටීරියල් එකක අපි හදා ගන්නවා. හදාගෙන ඒවට අංක දීලා මේක අංක වලින් මේක අඳුරලා දෙනවා. එතකොට එක ඔබ්ජෙක්ට් එකකට එක මැටීරියල් එකක්. එතකොට අපිට පැටලෙන්නේ නැහැ. ඒක නමක් දාලා එහෙම තියාගන්න පුළුවන්. මේක ක්‍රමේදී අර එක ඩිසයින් එකක් පොඩි සරල වැඩක් වගේ නම් මේ ක්‍රමය හොඳයි. ඇදලා දාගන්නයි තියෙන්නේ. නමුත් අර අපි ලොකු වැඩක් කරනකොට ලොකු ප්‍රොජෙක්ට් එකක් කරනකොට ඒ ක්‍රමයේ ටිකක් පැටලි සහගත හින්දා අනිත් ක්‍රමයේ පාවිච්චි කරන්න ඕනේ. එකකට මැටීරියල් ගොඩක් දාන එක. ඒක মালටි සබ් ඔබ්ජෙක්ට් කියලා ක්‍රමයක් තියෙනවා. ඒක පාවිච්චි කරලා එහෙම කරන්න පුළුවන්. ඒක මම තව ටිකකින් කියලා දෙන්නම්. মালටි සබ් ඔබ්ජෙක්ට් කියන එක. දැනට අපි මේ මැටීරියල් එඩිට් එකේ තියෙන තව දේවල් ටිකක් සාකච්ඡා කරලා ඊට පස්සේ අපි මේ মালටි සබ් ඔබ්ජෙක්ට් කියන එක බලමු. හරි අපි මේ මැටීරියල් එඩිට් එකේ තියෙන තවත් කාරණා ටිකක් ඉගෙන ගමු. මම මේ හිස් එකක් අරගෙන ඉවරලා මේවට දාලා මේවත් අයින් කරගන්නවා. මේ ඔබ්ජෙක්ට් ඩිලීට් කරගන්නවා. හරි මේ ටික අපි කතා කළා මුලින් තියෙන ටික. ඊට පස්සේ මේක යටින් තියෙනවා තව maps කියලා එකක්. මේ maps කියන එක අපි දිගහැරගත්තා නම් මේකේ තවත් දේවල් ගොඩාරියක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ මොනවද? ambient color, diffuse color, එහෙම කිය glossiness, opacity, bump, reflection කීකේ තියෙනවා මේ මැටීරියල් එකේ තියෙන විවිධ ගුණාංග. ඒ හැම ගුණාංගයකටම අපිට මැප් එකක් දෙන්න පුළුවන්. මේ ඉස්සරහින් තියෙන හිම. දැන් diffuse කියලා අපිට උඩින් තිබුණනේ කලර් එක මාරු කරන්න පුළුවන්. මැප් එකක් දෙන්න පුළුවන්. ඒක අපි කළා. ඒකත් මෙන්න පල්ලෙහායින් තියෙනවා. diffuse map. මේ මැටීරියල් එකට දාලා තියෙන diffuse map එක. අපිට මෙතනිනුත් ඒකටම ගිය හැකියි. දැන් මෙතනින් අපි කලින් වගේ දැම්මොත් එහෙම දැම්මොත් මේක ආයේ අපි මම parent වලට යන උඩට ගිහලා මේ map වලට යනවා. මේ දැන් diffuse map එකට හරියක් වැටිලා ඒකේ map එකේ නම වැටලා තියෙනවා. දැන් මම මේ material එක දානවා මේකට. මෙතනින් 100ට ගානකුත් තියෙන amount කියලා එකක්. මේක අඩු වැඩි කරන්න පුළුවන් අපිට. මේ අඩු කළාම මේකේ පෙනුම අඩු වෙනවා. opacity එක අඩු වෙනවා. ඔය වගේ. කොච්චර බලපානවද කියන එක. 100 දුන්නම් සම්පූර්ණයෙන් එනවා. හරි. ඊට පස්සේ specular color level කියලා එහෙම තියෙනවා. ඒව කියන්නේ මේක දිලිසෙන විදිය මේ glossiness කියන්නේ දිලිසෙන මේක දිලිසෙන්නේ කොහොමද කියන එක අපි ඒක හැදුවා මෙතනින් කලින් මේකට මැප් එකක් දෙනවා කියන්නේ අපිට කළු සුදු වලින් පැච් විදිහට ඉමේජ් එකක් දෙන්න පුළුවන් මේ එක තැනක් දිලිසෙනවා අනික් තැන දිලිසෙන්නේ නැහැ කියලා. ඒ කලර් දෙකෙන් අපිට අඳුරලා දෙන්න පුළුවන් එක තැනක් දිලිසෙනවා අනික් තැන දිලිසෙන්නේ නැහැ කියලා. ඒ දිලිසෙන ප්‍රමාණයත් මෙතනින් අඩු වැඩි කරගන්න පුළුවන්. self illumination ඒකෙම ආලෝකයක් විසිනවා නම් ඒ වගේ
opacity කියන්නේත් එහෙමයි. මේ opacity කියන එක ටිකක් වැදගත්. opacity කියන්නේ කොච්චර transparent එහෙම නැත්නම් එහා මෙහා පේනවද වීදුරුවක් වගේ කියන එක. ඒකටත් අපිට එක තැනක් පේනවා අනික් තැන පේන්නේ නැහැ. ඒ වගේ හදා ගන්න පුළුවන්. මේක ගොඩාක් වෙලාවට ඔය ගේම් එන්ජින් වල වගේ පාවිච්චි වෙනවා. අපේ මැටීරියල් එක පාවිච්චි කරලා මොකක් හරි දෙයක් හදලා පෙන්වන්න උනහම ගොඩක් වෙලාවට ඔබ්ජෙක්ට් එක හදලා නැහැ, මොඩල් කරලත් නැහැ. නමුත් මැප් එකෙන් තමයි මේ ගොඩක් දේවල් පෙන්වන්නේ. උදාහරණයකට දැන් ගහක් හරි ගහක කොළ හරි මොන හරි බෑග්ග්‍රවුන්ඩ් තියෙන දෙයක් කියමු. ඒකේ ඒවල දැන් ගොඩක් වෙලාවට ෆයිල් එකේ බර වැඩි වෙන්නේ මේ සෙග්මන්ට් වැඩි වුණාමනේ. සෙග්මන්ට් වැඩි වෙන්නේ නැතුව නිකන් අවම ප්‍රමාණය සෙග්මන්ට් තියාගෙන ඉවරලා මැප් එකෙන් අපි හදනවා නිකන් චිත්‍රයක් විදියට Photoshop වලින් හදාගෙන එනවා. හදාගෙන ආවිල්ලා මැප් එකට දානවා. එහෙම තමයි ගොඩක් බර අඩු කරගන්න කරන දේවල් වල ඔය ගේම් වල වගේ කරලා තියෙන්නේ. ඒකට උදාහරණයක් මම කියා දෙන්නම්. මෙතන ප්ලැනර් කෑල්ල මම දා ගන්නවා මෙහෙම. නිකන් ප්ලැනර් කෑල්ල. ඒකට මේ මැප් එකක් දා ගන්නවා. මම යනවා Photoshop වලට. Photoshop වලට ගිහිල්ලා මම new එකක් ගමු. මම ලේයර් එකක් අරගෙන මේකේ පින්සල අරගෙන ඉවරලා මොකක් හරි අඳිමු කොලයක් වගේක් අඳිමු. වගේ සරල වශයෙන් අඳගමු දැනට අපි. ඊට පස්සේ මම කරන්නේ මේකට අදාළ නැති බෑග්ග්‍රවුන්ඩ් එක. ඒ කියන්නේ මේකෙන් පිට තියෙන කොටස වෙනම ගන්නවා. මම මෙතනින් වෙනම ලේයර් එකක් අරගෙන කළු පාට අරගෙන මේ විදිහට වගේ සරලව ගමු අපි දැනට. හරි. මම මේ ලේයර් එකට දෙනවා නමක් opacity. opacity කියලා මේ ලේයර් එක දා ගන්නවා. මේ කොලේ තියෙන ලේයර් එක අපන් diffuse කියලා දා ගන්නවා. හරි. දැන් ඒක height කළොත් එහෙනම් මේ වගේ නේ අපිට පේන්නන්නේ. background එකත් එක්ක. කොහමද මේක JPG එකක් විදිහට save කළොත් එහෙම මේක සුදු පාට නෙවෙයි අපි නැත්තම් සුදු පාට දා ගන්නත් පුළුවන්. කොහොමත් මේක save වෙන්නේ සුදු පාටත් එක්කනේ. ඒතර කළු සුදු විදිහට තමයි මේක save වෙන්නේ. දැන් මේ opacity layer එක විතරක් on කරගෙන මම මේක save කරගන්නවා. file save as opacity කියලා JPG එකක් විදිහට. ඊට පස්සේ මම අර අපේ රූපය එහෙම නැත්නම් diffuse color එක on කරගෙන ඒක save කරගන්නවා. diffuse කියලා ඔය විදිහට. දැන් මම 3D Max වලට ගිහිල්ලා මේ මැටීරියල් එක දා ගන්නවා. ඒකේ diffuse color එකට මම දා ගන්නවා අර bitmap ගිහිල්ලා අර මම ඇඳපු කොලේ diffuse map එක මේ විදිහට. ඊට පස්සේ ආපහු මම parent යන උඩට ගිහිල්ලා maps වල opacity කියන එකට map එකට ගිහිල්ලා bitmap එක opacity map එක දෙනවා. ඔය වගේ. මොකුත් වෙනසක් උනේ නැහැ. අර වගේම show in viewport කියන එක on කරන්න ඕන. on කළාම මේක පෙන්වනවා අපිට. ඔය වගේ. ඒක තේරුමක් නැහැ මෙහෙම තිබුණාට. ඉතින් ඒක වැඩක් නැහැ. නමුත් මෙතන මෙන්න මේ ස්ලොට් එකේ අපිට පෙන්වනවා වෙලා තියෙන දේ නේ. මේක මම රෙන්ඩර් කරගන්නවා. රෙන්ඩර් කළාම මෙන්න අපිට පේන හැටි. කොහොමවත් කරුණු බෑග්ග්‍රවුන්ඩ් එකට තිබුණේ. ඒකින්ද මම වෙන දෙයක් මොකක් හරි දාන්න. මේක යටින් තියමු.